අයිබෝන් සුබ දවසක් හැමෝටම අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ෆේඩ් ඉන් සහ ෆේඩ් අවුට් එකක් දාන විදිහ සහ ඒකේ ටික් කරගන්න විදිහ. ෆේඩ් ඉන් එකක් සහ ෆේඩ් අවුට් එකක් කියන එක දන්නේ නැත්නම් ඔයගොල්ලෝ ඇහිලා ඇති නම දන්නේ නැති ප්‍රශ්න තමයි තියෙන්නේ. ෆේඩ් අවුට් එකක් සින්දුවක් ඉවරෙදි සමනවට ඇහිලා සද්ද අඩු වෙලා මෙහෙම යනවා. සින්දුව පටන් ගද්දි සද්ද මෙහෙම හිමීට වැඩි වෙලා එනවා. ඒක ෆේඩ් ඉන් එක. වැඩි වෙලා හිමීට එන එක අඩු වෙලා මෙහෙම බහලා යන එක ෆේඩ් අවුට් එකක්. ඉතින් ඔක තමයි ෆේඩ් ඉන් ෆේඩ් අවුට් කියන මහ ලොකු දෙයක් නෙමෙයි. Cubase වල ඉතාලම ලේසියෙන් අපිට මේ ෆේඩ් ඉන් සහ ෆේඩ් අවුට්ස් දාගන්න පුළුවන්. මම මේ විදිහ පෙන්නන්නම්. සහ ඔයගොල්ලෝ තව පොඩි දන්නේ නැති දේක් කියලා දෙන්නම් ෆේඩ් ඉන් ෆේඩ් අවුට් එක ගැන. ඉතින් බලාගෙන යන්න වීඩියෝ ඉස්සරහට. ෆේඩ් ඉන් එක ට්‍රැක් එකක් පටන් ගද්දී සහ වොයිස් අපි මැදින් කැපුවාම ඒ කියන්නේ වොයිස් වල මොකක් හරි බ්‍රෙත් එකක් අයින් කරන්න හරි පොඩි නොයිස් කට් එකක් නොයිස් කැලක් තිබුණා මොකක් හරි ඒක අයින් කරන්න හරි අපි වොයිස් එක මැදින් කැපුවා කියමුකෝ ආපහු එකපාරට පටන් ගද්දී අර එන නිකන් ස්පීකර්ස් පිරෙන්න සවුන්ඩ් එකක් එනවා තේරෙනවා අපිට නැවතිලා ආයි ගද්දී. ඉතින් ඒ වගේට අපිට පුළුවන් වොයිස් එක හැමීට ෆේඩ් ඉන් එකක් දාලා ගන්න. සින්දුවක් කියලා දී අනිවාර්යෙන් ෆේඩ් අවුට් එකක් දාලා ලස්සනට අඩු කරලා දාන්න පුළුවන්. ඉතින් ඔය වගේ දේවල් කරගන්න පුළුවන්. මේක ලේසියෙන් කරගන්න කොහොමද කියලා තමයි අද බලන්න යන්නේ. අපි බලමු ඉතල ෆේඩ් අවුට් එක බලමු. මේ වගේ ට්‍රැක් එකක් දැන් තියෙන normal මම ගත්ත ට්‍රැක් එක. මේ ට්‍රැක් එකේ කෙරෝල පිටිපස්සේ කෙරවර තමයි මේ ඉන්නේ අපි. මෙතන තියෙන උඩ මෙන්න මේ වගේ චූටි ත්‍රිකෝණයක්. මෙතන ගිහින් මට පේනවා මෙහෙම දෙපැත්තට ඊතල දෙකක් දාලා මෙතනින් ක්ලික් කරගෙන රයිට් ක්ලික් එක බාගෙන සෝරි ලෙෆ්ට් ක්ලික් එක බාගෙන මෙහෙම ඇදගෙන එන්න. හරි. දැන් ওই ෆේඩ් අවුට් එක වැටලා තියෙනවා. ඒ කියන්නේ මෙතන ඉඳන් දැන් මේක අපි මේකේ ට්‍රැක් එකේ ලෙවල් එක පෙන්නන මේ ගේන් එක පෙන්නන මේ ලයින් එකනේ මේ තියෙන්නේ. දැන් ඒක මෙහෙම අඩු වෙලා තියෙනවා. ඒක දැන් අහලා බලන්න මෙතනින් හරිය මේ ට්‍රැක් එක මේ ට්‍රැක් එකේ වොලියුම් එක අඩු වෙලා යනවා. හරි. ඔය තිබ්බයිදී මම පෙන්නන මවුස් එක අතහැරීම තමයි ගේන්නේ මේක වැටෙන්නේ ඉෆෙක්ට් එක ෆේඩ් අවුට් එක මවුස් එක අල්ලන් ඉන්නකම් වැටෙන්නේ නැහැ. එතකොට ඔක තමයි ෆේඩ් අවුට් එක. ෆේඩ් ඉන් එක මේ පැත්තේ තියෙන මේ වගේම චූටි ත්‍රිකෝණ. ඉතින් කොහොම අපිට ෆේඩ් ඉන් එක දැම්ම ඔයාලට පේනවා මෙතන මේ වේව් ෆෝම් එකෙත් ඒක අඩු වෙනවා වැඩි වෙනවා. ඔයාලට ඕන තැනකට ඒක හදලා තියාගන්න පුළුවන් ලස්සන තැනකට. ඊට පස්සේ මම පෙන්නනවා කිව්ව එක මේකේ තියෙන වැදගත්ම දේ මෙන්න මෙතන දැන් ෆේඩ් අවුට් වුණාට පස්සේ මේ ෆේඩ් අවුට් චේර් එකක් තියෙනවනේ මෙතන මේක උඩ ඩබල් ක්ලික් කරන්න. එතකොට එනවා මෙන්න මේ වගේ අපිට ෆේඩ් අවුට් එකට තියෙන සෙටින්ග්ස් ටික තියෙන පොඩි වින්ඩෝ එකක්. මේ වින්ඩෝ එකෙන් අපිට පුළුවන් මේ ෆේඩ් අවුට් එක මොන විදිහට දෙන්න ඕනි කියලා ඕන විදිහකට වෙනස් කරන්න. දැන් මේක තියෙන්නේ කෙලින්ම තනි ලයින් එක ෆේඩ් අවුට් එක. එකම ගානට මෙහෙම අඩු වෙලා යනවා. ඉතින් ඔයාට ඕන නම් මේක මීට කලින් අඩු කරගන්න. ඔයාට පුළුවන් මේ වගේ එකක් දාන්න. එතකොට මෙන්න මේ වගේ මෙහෙම කර්ව් එකකින් ලෙවල් දෙක අඩු වෙලා යනවා. තව චුට්ටක් වැඩි කරලා ඊට පස්සේ අඩු වෙන්න දෙන්න පුළුවන්. මේ විදිහට ඔයාට ඕන විදිහකට සහ මේ මෙන්න මෙහෙම මේ පැත්තට තවත් මෙහාට ඇන්ගල් කරලා ඕන නම් ඔයාට පුළුවන් එකපාරට මෙහෙම ඩ්‍රොප් කරලා දාන්න. ඉතින් ඒ ඕන විදිහකට ඔයාට පුළුවන් මේකේ ෆේඩ් අවුට් එක දාගන්න. තව විශේෂ දෙයක් අපි ගත්ත ගමන් කොහොමද තියෙන්නේ? අපිට පුළුවන් මේ ඕන තැනකින් අපිට ඕන විදිහට මේකේ ෆේඩ් අවුට් එක හදාගන්න. මම නිකන් හැදුවේ මෙහෙම කරලා ඇප්ලයි කරන්න. එතකොට ඔයාට මේක උඩ ක්ලික් කරන් පේනවා මේ තියෙන. දැන් මේක මේ විදිහට තමයි සවුන්ඩ් එක අඩු වෙනවා වැඩි වෙනවා අඩු වෙනවා වැඩි වෙනවා ඔය විදිහට තමයි ෆේඩ් අවුට් එක වැටලා තියෙන්නේ. ඉතින් මෙහෙම නෙමෙයි මම නිකන් පෙන්නන්න කරේ මේක මෙහෙම උනත් දාන්න පුළුවන් කියලා. ඔයාට ඕන විදිහට මේක ලස්සනට ඔයාට මේක ඉෆෙක්ට් එක දාන්න පුළුවන්. සහ මේ කර්ව් එක මොන වගේද කියලා ඔයාලට මෙතනින් හදන්න පුළුවන්. මේ තියෙන අපි ගත්ත දේ කෙලිම රෆ් විදිහට මේක තව ටිකක් ඒක ස්මූත් කරලා මේ හොඳටම ස්මූත් කරලා ඒ විදිහට ඔයාට ඕන විදිහට මේක හදාගන්න පුළුවන් ෆේඩ් අවුට් එක වැටෙන්න ඕනේ කොහොමද කියලා. ඊට මේක ඇප්ලයි කරලා ක්ලෝස් කරගත්තාම හරි. ඒතකොට ෆේඩ් අවුට් එක වැටලා තියෙන්නේ මේක තියෙන මේ ට්‍රැක් එක විතරයි. හරි. මේ ට්‍රැක් එකට අපි දැම්මොත් ඒකට අලුත්ම වින්ඩෝ එකක් නේ. ඒකේ හැම මුකුත් නෑ අර ට්‍රැක් එකට විතරක් අදාළ දෙයක්. ඒ ට්‍රැක් එකට විතරයි වින්ඩෝ එක ඕපන් වෙන්නේ. ඊට පස්සේ මුලට යමු. ෆේඩ් ඉන් එකත් එහෙමයි. හරි. එතකොට මේක අපිට ඕන විදිහකට මම මෙහෙම ඕන ඇප්ලයි කරලා අපිට අහලා බැලුවා මේක ගැලපෙනවද නැද්ද කොහොමද කියලා. ගොඩක් වෙලාවට මේ වගේ සෙට් මේ වගේ තමයි සෙට් වෙන්නේ. ඉතින් සමහර වෙලාවට අපිට අර එහෙම යකුත් සෙට් වෙන්න පුළුවන්.
ඒක සින්දුව අනුව. ඉතින් ඔයාලට දාලා බලන්න පුළුවන් කොහොමද මේක එන්න ඕනේ සහ මෙතනින් මේක මේවා තින් settings එක වගේ තමයි fade in fade out කියලා වෙනසක් නැහැ. සහ අපිට මේක ඕන විදිහට මෙතනින් හදන්න පුළුවන්. මෙතනින් ටග් ගාලා වෙනස් වෙලා පෙන්නනවා. ඉතින් window එක close කරගන්න නැතුව ඕනනම් අපිට දැන් මෙහෙම අහලා බැලුවොත් ඕක වෙනස් වෙලා තමයි ඇහෙන්නේ. ඔය විදිහට තමයි fade in fade out හදාගන්නේ Cubase වල. මේ window එක ගන්න හැටි අමතක කරන්න එපා. මෙතන උඩ මේ ඒ කියන්නේ fade out වෙච්ච දැන් මේ fade in වෙච්ච area එක මේ පැත්තේ click කරොත් එන්නේ නැහැ. මේ පැත්තේ click කරොත් එයාට මේකේ waveform එක open වෙන්නේ. මෙතනමයි click කරන්න ඕනේ. මෙතන double click කරපුවම මේ window එක එනවා. ඔය විදිහට තමයි මේකේ තියෙන්නේ. මේක restore කරන්න පුළුවන්. ලොකු දෙයක් නැහැ. හැබැයි වටින වැඩක්. feature එක try කරලා බලන්න. ඔයාගේ fade out එකක් දාලා නිකාම්ම අතරින් ඇදලා දාන්න නැතුව අර විදිහට අරන් චුට්ටක් curve කරලා අරන් ලස්සන විදිහට fade out එක සහ fade in එක කරලා බලන්න. ඉතින් thank you අද අපේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට. තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like එකක් දාන්න. ප්‍රශ්න ගැටලු මොනවා හරි තියෙනවා නම් comment එකක් දාන්න. යාළුවන්ටත් දැනගන්න share කරන්න. thank you.